ඔබ දන්නවද හැම ස්ප්‍රින් එකේදීම ස්විස්ටර්ලන්තේ හරක් එළුවෝ බැටළුවෝ උන්ව ස්විස් ඇල්ප්ස් වල කඳු උඩට නගනවා. ඇයි මේ හරක් එළුවෝ බැටළුවෝ කඳු නගන්නේ? ස්විස් ඇල්ප්ස් වල ඔය හරක් මොනවද කරන්නේ? එතකොට ඇයි උන් ආපහු බිමට බස්සවන්නේ? ඇයි ස්විස් මිනිස්සු ස්විස් හරක් ස්විස් ඇල්ප්ස් වල සිට පල්ලම් බහින එක සෙලිබ්‍රේට් කරන්නේ? මෙන්න මේ ටික දැනගන්න මේ වීඩියෝ එක සමග දිගටම රැඳී සිටින්න කියලා මම ඔබට ආරාධනා කරනවා. පරණ චීන පිරුලක් තියෙනවා නැගපු ඕනම දෙයක් බහින්න ඕන කියලා. බහින්න නැත්නම් ඉතින් ඒක බස්සන්න වෙනවා. ඒ වගේ තමයි ඔන්න ඔය විදිහට ස්විස්ටර්ලන්තේ ගව සම්පත ඔය හරක් ටික කිව්වට ටිකක් නෑ හා සෑහෙන්න ඉන්නවා ස්විස්ටර්ලන්තේ හරක්. ස්විස්ටර්ලන්තේ ජනගහනය ඇවිල්ලා මිලියන 9ක් විතර. ස්විස්ටර්ලන්තේ හරක් ඉන්නවා ලක්ෂ 5ක් පහමාරක් විතර. ඉතින් ඔක නිව්සීලන්ඩ්, ඔස්ට්‍රේලියා, ස්පේන් වගේ රටවල් එක කම්පෙයාර් කරලා බලද්දී එහෙනම පොඩි ගාණක් තමයි හරක් ඉන්නේ. දැන් මම ඉන්නේ කෝච්චියේ. දැන් මම මේ යන්නේ ඩාවෝස් වලට. ඩාවෝස් වලට යන මේ කෝච්චි ගමනත් ඇවිල්ලා ටිකක් විතර සුවිශේෂී. ටිකක් විතර නෙමෙයි. ඉතින් ඒක ටිකක් සුවිශේෂී කෝච්චි ගමනක්. ඒ ගැන මම පස්සේ කතා කරන්නම් වෙන වීඩියෝ එක. ඩාවෝස් කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති. World Economic Forum WEF එක හොස්ට් කරන්නේ ඩවෝස් කියන සිටි එකේ ස්විස්ටර්ලන්ඩ් වල තියෙන මේක ඇවිල්ලා ස්විස් ඇල්ප්ස් වල තියෙන ඇල්පයින් පොඩි ටවුන් එකක්. ඉතින් මේ හරිය පට්ටම ලස්සනයි ඒරියා එක. මේ යන ගමනත් පට්ටම ලස්සනයි. දැන් හැම ස්ප්‍රින් එකේදීම ඒ කිව්වේ සාමාන්‍යයෙන් මේ මාසේ මැද අන්තිම වගේ කාලෙදී ස්විස්ටර්ලන්තේ ඉන්න හරක් ඒ කිව්වේ සාමාන්‍යයෙන් මුහුදු මට්ටමේ මීටර් 400 500 වගේ ලෙවල් එකේ ඉන්න හරක් ඔක්කොම ටික නෙමෙයි අති බහුතර ප්‍රමාණයක් ස්විස් ඇල්ප්ස් කඳු මුදුන් වලට දක්කනවා. බොහෝ වෙලාවට ඉතින් ඌව දක්කගෙන යනවා පයින්. එහෙම නැත්නම් ඉතින් ලොකු ලොරි වාහනවල දාගෙන හරක්ව කඳු උඩට එක්කයි යනවා. හරක් විතරක් නෙමේ එළුවෝ, බැටළුවෝ, එතකොට අල්පකාස්ලා සහ ලාමාස්ලා. එතකොට මේ සත්තු අර යන්නේ ඇයි කියන එක අපි පස්සේ කතා කරමු. සාමාන්‍ය ඉතින් ලක්ෂ 3මාරක 4ක වගේ හරක් ප්‍රමාණයක් ස්විස් ඇල්ප්ස් කඳු උඩට එක්කයි යනවා. දක්කනවා. ඒ වගේම තමයි ඉතින් එළුව බැටළුව ලක්ෂ 1.5 2ක් විතර ප්‍රමාණයක් කඳු උඩට දක්කනවා. හේතුව තමයි ස්විස්ටර්ලන්තේ කඳු උඩ තියෙන ඉතින් හොඳ පිරිසිදු වාතාශ්‍රය. කොහොමත් ඉතින් වාතාශ්‍රය පට්ටම් පිරිසිදුයි මෙහි. වාතාශ්‍රය එතකොට තනකොළ ස්වභාවිකව හැදෙන තනකොළ සහ වතුර. ඉතින් ඔන්න ඔය ආතල් එක සත්තුන්ට දෙන්න මොකද හරක්ගේ මේන් ප්‍රොඩක්ෂන් එක ඇවිල්ලා මේ කිරිනේ මස් වලටත් ගන්නවා. ඒ ගැන පස්සේ කතා කරමු. ස්විස් වැසියෝ ඉතා ප්‍රසිද්ධයි ඔය තනකොළ කන්වර්ට් කරන්න හයි ක්වොලිටි ප්‍රොඩක්ට්ස් වලට. තනකොළ හයි ක්වොලිටි ප්‍රොඩක්ට්ස් වලට කන්වර්ට් කරන්නේ හරක් සහ බැටළුවෝ සහ එළුවෝ ආශ්‍රිතව. ඒ කිව්වේ බේසිකලි මේන් ප්‍රොඩක්ට් එක තමයි කිරි වලින් ගන්න චීස්, බටර් සහ දියර කිරි. ස්විස්ටර්ලන්තේ හරක් ඇවිල්ලා හෙන්නම ෆ්‍රීඩම් එකේ කියන්නේ මේ අති බහුතරයක් හැදෙන්නේ ඕපන් ස්පේස් එකේ. වගේම සමයි ගොඩක්ම හරක් ඇවිල්ලා අර ෆුලි ඕගනික්. ඕගනික් කියලා කිව්වේ එහෙම ඇන්ටිබයොටික්ස් එහෙම දෙන්නේ නැහැ. උන්ට සෑහෙන නිදහසක් තියෙන. උන්ට මේ ඒ වෙන් වෙච්ච ඒරියා එකක් තියෙන. උන්ට ඇවිදින්න කරන්න. ඊටාම සැප පහසුවෙන් සනීපයෙන් හැදෙන සත්තු තමයි ඔය ස්විස් හරක්, එළුවෝ සහ බැටළුවෝ. අනිත් එක තමයි උන්ට ඔය මේ එක බෙහෙත් ಜಾති ගන්න නැහැ, හෝමෝන්ස් ගන්න නැහැ. එහෙම ගහනුත් ඉන්නවා. ගහනවා කියලා ඔය ලංකාවේ වගේ ඒ විදිහට කරන්නේ. ඊටාම කන්ට්‍රෝල් එකේ තමයි ඔය කරන්නේ. මොකද ඔය වගේ බෙහෙත් ගැහුවාන් පස්සේ අන්තිමට ඉතින් ඕවා සෙට් වෙන්නේ මිනිහාගේ ඇඟටනේ. මොකද මිනිස්සුනේ ඕවා කන්නේ මස් කනවා, කිරි බොනවා, චීස් කනවා, බටර් කනවා. ඒවා අන්තිමට සෙට් වෙන්නේ මිනිස්සුන්ට. ඒ වගේම තමයි ඔය බෙහෙත් වල නම් මනන් ඒවා තියෙන බැරලෝහ පසු කාලීනව පසට සහ ජලයට සෙට් වෙන්න පුළුවන්. ඒකින්ද ඊටාම පරිස්සමෙන් තමයි ඔය දේවල් කරන්නේ. අපි ගැන වෙනම කතා කරමු. ඒක ටිකක් කම්ප්ලිකේටඩ් දෙයක්. ඒ වුණාට මේ වීඩියෝ එකේ කතා කරන්නේ ඇයි හරක් කඳුනක් ගන්න සහ කඳු වලින් බස්සන්න කියන එක. මොකද ස්විස් ඇල්ප්ස් කියලා කිව්වේ ඉතින් සාමාන්‍ය මීටර් 3000 වගේ රේන්ජ් එකකට නෙමෙයි. සාමාන්‍ය මීටර් 1800 2000 උපරිම ඔය වගේ රේන්ජ් එකේ සෑහෙන තනකොළ තියෙන ප්‍රමාණයක් කන්න හරක්ට. මොකද අනිත් මාසවල ඇවිල්ලා වින්ටර් එකනේ. කිව්වේ සාමාන්‍ය ඉතින් සැප්තැම්බර් මාසෙන් පස්සේ සැප්තැම්බර් සිට අප්‍රේල් අන්තිම මේ මාසේ මුල වෙනකන් ඉතින් හීතල
වින්ටර් එක. ඒකුවේ සාමාන්‍යයෙන් ජනවාරි පෙබරවාරි මාර්තු කියලා කියන්නේ වින්ටර් එකේ පීක්ම ටයිම් එක. ඉතින් ඔය හරක්ට වුණත් නිදහසේ නිදැල්ලේ එළියේ වැඩි කාලයක් ගත කරන්න පුළුවන්. එතකොට ඉරේලිය හොඳට උන්ට සෙට් වෙනවා. ස්වභාවික උන්ට ආතල් එකේ ඉන්න පුළුවන් කාලේ තමයි සාමාන්‍යයෙන් මේ මාසේ අන්තිම සිට අගෝස්තු සැප්තැම්බර් වගේ කාලය. ඉතින් ඔය කාලේ තමයි ඔය අතිබහුතර හරක් ප්‍රමාණයක් ස්විස් ඇල්ප්ස් වලට දක්කගෙන යන්නේ. මොකද උන්ට එතකොට හොඳට කන්න පුළුවන් ස්වභාවිකව නිදැල්ලේ කෙලි දෙලෙන් දුව පැන ඇවිදමින් තනකොළ කකා ආතල් එකේ පට්ටම කිරි ප්‍රොඩක්ෂන් එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔය කිරි වලින් තමයි පසු කාලීනව චීස් සහ බටර් හදන්නේ. පසු කාලීනව නෙමෙයි on the spot හදනවා ඉතින්. ඒ ගැන අපි පස්සේ කතා කරමු. දැන් මේ හරක් කිව්වම ඉතින් මුන් ඇවිල්ලා පට්ටම හරක් අය එක වර්ගයේ හරක් ಜಾති ඉන්නවා. ඔය හරක් වර්ග ගැන මම දැන් මෙතන කතා කරන්නේ නැහැ. එක වර්ගයේ හරක් එන සයිස් මුන් හරි. සාමාන්‍යයෙන් ඉතින් ඇවරේජ් එක හරකෙක් මීටර් 600ක් විතර උසකට නගිනවා. වගේම සාමාන්‍යයෙන් ඉතින් කිලෝමීටර් 17ක් 18ක් වගේ ප්‍රමාණයක් උන් ඇවිදිනවා. ඒකේ කඳු උඩට යන්න. අනිත් එක මේ හරකේලා එන පට්ට ස්පෝටි හරක් විතරක් නෙමෙයි. එළුව ඉතින් කොහොමත් උන් ඇවිල්ලා කඳු වල පට්ටම ගේමක් ගහන්න ඩයල්ස් ටිකක් බැටළුවොත් එහෙමයි. මේ හරක්ට පුළුවන් ඕගොල්ලෝ ඉතින් ඔය සමයක එහෙම ස්විස්ටර්ලන්ඩ් සංචාරය කරොත් එහෙම බලා ගන්න පුළුවන් ඔය කඳු උඩ ඉන්න හරක්. කඳු උඩ කිව්වේ සාමාන්‍ය මීටර් 1800 2000 වගේ ලෙවල් එකේ. ඔය හෙන පත බෑවුම් වල වුණත් උන් ඇවිල්ලා ඉතින් තනකොළ කකා ඒ ආතල් එකෙන් ගන්නවා. සමහර අවුරුදු වල සමයකදී ටිකක් වියලි කාලුනේ. එතකොට ඔය වතුර හැම හොයාගන්න ටිකක් අමාරු වුණොත් එහෙම හෙලිකොප්ටර් වලින් පවා වතුර අරගෙන යනවා හරකුන්ට. ඒ වගේම තමයි ඉතින් සමහර වෙලාවට ඔය බෑවුම් වල එහෙම හරක් එහෙම හිර වෙනවා. එළ දෙන්න. තනකොළ කන්න ගිහිල්ලා. එතකොට උන්ව බේරගන්නෙත් හෙලිකොප්ටර්ස් වලින්. චීස් බටර් කියලා කියන්නේ ස්විස්ටර්ලන්ඩ් වල තියෙන ඉකොනොමි එකේ ප්‍රධාන දෙයක්. ඒ ප්‍රධානවත් නැහැ ඉතින්. ඒ වුණාට අර ස්විස් චීස්, ස්විස් බටර් මොකද කිරි වලින් තමයි ඔය චොක්ලට් හිටන් හදන්නේ. ස්විස් චොක්ලට් ඕව ඇවිල්ලා ඉතින් අර ස්විස්ටර්ලන්ඩ් කියන බ්‍රෑන්ඩ් නේම් එකේ තියෙන දෙයක්නේ. ඒ වුණාට ඉතින් ඕවම නෙවෙයි ඉකොනොමි එකේ ප්‍රධානම දේවල් ඇවිල්ලා ඔය ප්‍රෙසිෂන් මැෂිනරි සහ කෙමිකල්ස්, එතකොට ෆාමසිටිකල් ඉන්ඩස්ට්‍රි එක වගේම මෙඩිකල් ඩිවයිසස්. ඊට අමතරව ඉතින් ඔයගොල්ලෝ හැමෝම දන්නවා ෆයිනෑන්සින් සෙක්ටර් එක. ෆයිනෑන්සින් කියලා කිව්වම ස්විස් බැංක්ස් තියෙනවා, එතකොට ඉන්ෂුරන්ස් කම්පනීස්, ප්‍රයිවට් එක්විටි, ඉන්වෙස්ට්මන්ට් බැංකින් ඕවෙන් තමයි ලොකුම ආදායම හම්බෙන්නේ ස්විස්ටර්ලන්ඩ් වලට. ඊට අමතරව ටුවරිසම්, ස්විස් චීස්, චොක්ලට්, බටර් ඒ වෙනුත් සෑහෙන ආදායමක් හම්බෙනවා. ඉතින් ඔන්න වගේ හයි ක්වොලිටි ස්විස් බටර්, චීස් සහ දියර කිරි ප්‍රොඩක්ෂන් එකක් ගන්න තමයි ඔය මාස 3-4 කාලයක් තුල ස්විස් හරක් නිදහසේ නිදැල්ලේ ස්විස් ඇල්ප්ස් වල මීටර් 1000 1800 2000 වගේ රේන්ජ් එකක ඉඳන් නිදහසේ තනකොළ කමින් ඒ කාලේ ගත කරන්නේ. සාමාන්‍යයෙන් ඉතින් අගෝස්තු මාසේ අන්තිම සැප්තැම්බර් වගේ මාසවල ටිකක් විතර හීතල පොඩ සෙට් වෙනවා. මොකද ඕටම් එක පටන් ගන්නවා. ඔන්න ඔය කාලෙදී ඔය හරක් ටික කඳු උඩ ඉඳන් පල්ලයට බස්සනවා. ඉතින් ඔය බස්සන එක ස්විස් මිනිස්සු මංගල්‍යයක් විදියට සෙලිබ්‍රේට් කරනවා ඒගොල්ලෝ. මොකද ඉතින් දියර කිරි ලොකු ප්‍රොඩක්ෂන් එකක් අරගන්නවා. ඉතින් ඒ චීස් බටර් නිෂ්පාදනය කරනවා. ඔය කාලේ හදන බටර් උනත් එහෙම මේ එහෙන තික් කලර් එකක්, එහෙන රිච් කලර් එකක් තියෙන බටර් වල. චීස් වල උනත් ටේස්ට් එක ටිකක් වෙනස්. මොකද චීස් වර්ග තියෙනවා 600ක් 700ක් වගේ හරි. ඉතින් ඒකත් දැනගන්න ඕගොල්ලෝ ඉතින් චීස් කාලා දිවට පොඩි හුරුවක් තියෙන්න ඕනේ. එතකොට බටර් නම් ඉතින් කලර් එකෙන් දැනගන්න පුළුවන් බටර් වල පාට. ඒ කාලේ මොකද ඔය හරක් ඉතින් කනකොට තනකොළ විතරක් නෙවෙයි ඔය තියෙනවා ඔය එක මල් වර්ග. කියන්නේ තනකොළ පිට්ටනි ගත්තොත් එහෙම තනකොළ විතරක් නෙවෙයි ඔය ස්වභාවික තනකොළ තියෙන තැන් වල. ඒවට පෝර ගන්න එහා ස්වභාවික වැටෙන දේවල්. ෆ්‍රී රේන්ජ් එකේ හැදෙන හරක්. එතකොට ඔය ස්වභාවික තනකොළ පිට්ටනි වල තියෙනවා මල් හිටන් එක වර්ගයේ මල්. ඉතින් ඕවත් කාලා හැදෙන ගන්න කිරි වලින් තමයි ඕවා නිෂ්පාදනය කරන්නේ ඔය චීස් සහ බටර්. ඉතින් මේ හරක් කඳු උඩ සිට පල්ලෙහාට දක්කන් එන සීන් එකේදී මුළු ෆැමිලි එකම සෙට් වෙනවා ඉතින් ඒකට. ඒ කියන්නේ ෆුල් ෆාම් ෆැමිලි එකම ළමයි පොඩි උන් අම්මලා තාත්තලා නැන්දලා මාමලා බාප්පලා මහප්පලා සෙට් එකම සෙට් වෙනවා. මේ කැටල් රන් එක එහෙම නැත්නම් Alpine descent එක එහෙමත් නැත්නම් ඉතින් ඔය හරක්
එළුවෝ බැටළුවෝ විශේෂයෙන්ම හරක් ඇල්ප්ස් කඳු මුදුන් සිට පහළ නිම්නයන් වෙත එන ගමන පට්ටම විදියට ස්විස්ටර්ලන්තය සෙලිබ්‍රේට් කරනවා. ඒක ඇවිල්ලා එන මංගල්‍යයක්. ඒක ඇවිල්ලා කල්චරල් ඉවෙන්ට් එකක් මෙහි තියෙන. ඉතින් අර මං කලින් කිව්වා වගේ රීජන් එකෙන් රීජන් එකට මේ ඩෙකරේෂන් එක වෙනස් වෙනවා. ඩෙකරේෂන් එක කියලා කිව්වේ ඔය හරක්ගේ එළදෙන්නුන්ගේ ඔය ඔළුව උඩ හයි කරලා තියෙන මල් වල තියෙන විලාසිතාව, එතකොට ඔය රිබන්ස් ಜಾති, එතකොට බෙල්ස් කිව්වේ ඔය බෙල් හයි කරලා තියෙන ලොකු බෙල් එක. ඔය බෙල් එකත් ප්‍රදේශයෙන් ප්‍රදේශයට ෆාමගෙන් ෆාමට වෙනස් වෙනවා. සද්දේ හරි. ඉතින් ඒක සද්දේ අයිඩෙන්ටිෆයි කරගන්නත් පොඩ්ඩක් ඉතින් පුරුදු වෙලා තියෙන්න ඕනේ මේ සීන් එකට. එතකොට වඩාත් තේරෙයි ඔය බෙල් එකේ සද්දේ පළාතෙන් පළාතට වෙනස් කියන එක. ඉතින් ඔයත් අගෝස්තු මාසේ අන්තිම, සැප්තැම්බර් මාසෙම, එතකොට ඔක්තෝබර් මාසේ මුල් සතිය වගේ, මුල් සති දෙක තුනේ වගේ ස්විට්සර්ලන්තේ සංචාරය කරන්න ආවොත් එහෙම මේ වගේ කැටල් රන් එකක් අනිවාර්යයෙන්ම ඔබට බලා ගන්න පුළුවන්. ඒක ඉතින් ස්විට්සර්ලන්ත වල හැම ඒරියා එකේම මේක තියෙනවා. මොකද ඉතින් හරක් ඉන්නවනේ අම්බාන්ට සෙට් එකක්. මට නම් ලස්සනම අපර්න් සෙල් කියන ඒරියා එකේ මේ කැටල් රන් එක. එහෙම නැත්නම් මේ ඇල්පයින් ඩිසෙන්ට් එක හරක්ගේ. මොකද අපර්න් සෙල් වල ඒ ඩෙකරේෂන් එක හරක්ගේ ඩෙකරේෂන් එක විතරක් නෙමෙයි. ඔය අපර්න් සෙල් වල වෙනම ඇඳුම් විලාසිතාවකුත් තියෙනවා. ඔගොල්ලෝ දැකලා ඇති අපර්න් සෙල් චීස් ඇඩ්වර්ටයිස්මන්ට් වල දැකලා ඇති රතු පාට ඒ කිට් එක පොඩ්ඩක් Google කරලා බලන්න. ඊට අමතරව දැන් මේ වීඩියෝ එකේ thumbnail එකේ තියෙන ලොයිට බෲනන් වල ඒ හරක් සෙට් එක පහළ නිම්නයට එන සීන් එක. ඊට අමතරව ඉතින් තවත් ලස්සනම කැටල් රන් එකක් තියෙන ඒරියාස් ගොඩක් තියෙනවා. හරි. බ්‍රෙන්ට්ස් ඇල්ප්ස් එකේ බර්න් පැත්තේ ලොයිට බෲනන් ග්‍රින්ඩන්වල්ඩ්. ඊට අමතරව දැන් මම ඉන්නේ මේ හරක් ටික සෙට් වෙන්නේ මම ඉන්නේ මේ මෙල්ස් කියන ඒරියා එකේ. මෙල්ස් කියන්නේ මෙතන ඉඳන් කිලෝමීටර් 7-8ක් වගේ තමයි තියෙන්නේ මේ ලිස්ටන්ස්ටයින් වලට. රයිට්. දැන් මේ හරක් එන්නේ මම දැන් මේ ඉන්නේ මෙල්ස් කියන ඒරියා එකේ. මේ හරක් එන්නේ උඩ වයිස් ටනල් කියලා තියෙනවා කඳු පැත්තක්. ඒ පැත්තේ ඉඳන් ඒක වයිස් ටනල් කියලා කිව්වේ මේ මම අර කලින් සඳහන් කරලා තියෙනවානේ ඔය ස්විට්සර්ලන්ඩ් වල තියෙනවා කියලා මේ ටෙක්ටොනික් ඇරීනා එකක්. ඕකේලා කිලෝමීටර් වර්ග කිලෝමීටර් 1500ක් 800ක් විතර කවර් වෙන ලොකු ඒරියා එකක්. එන්නේ එක පැත්තක ඉඳන් බහින හරක් සෙට් එක තමයි මම මේ බලන්නේ. මේකේ අනිත් පැත්තනේ පැති ගොඩක් තියෙනවා. මේකේ තව පැත්තක් තමයි ග්ලාරූස්. ඔය ග්ලාරූස් පැත්තෙන් එන ඒකත් පට්ටම ලස්සනයි. ඔය හරක්ගේ ඩෙකරේෂන් සහ මිනිසුන්ගේ ඩෙකරේෂන් ටික. ඔය I think French speaking පැත්තට ගියොත් එහෙම La Folie තව තියෙනවා. Fribo කිව්වේ ඔය අහලා ඇති පට්ටම ස්විස් චීස් බ්‍රෑන්ඩ් එකක් තියෙනවා. ග්‍රුයේ කියලා. ඔය ග්‍රුයේ ඒ නිම්නයට සෙට් වෙන හරක් සෙට් එක පල්ලම් බහින ඒ පැරඩ් එකත් පට්ටම ලස්සනයි. ඉතින් ඔය වගේ පට්ටම විදිහට මේ හරක් එළදෙන්නු වස්සෝ බැස්සියෝ පල්ලම් බහින පැරඩ්ස් තියෙනවා ස්විට්සර්ලන්ඩ් වල හැමතැනම වගේ. ඔයාට ඉතින් ඔය මම කලින් කිව්වා වගේ අගෝස්තු අන්තිම, සැප්තැම්බර් මාසේ, ඔක්තෝබර් මාසේ මුල වගේ ස්විට්සර්ලන්ඩ් වල සංචාරය කරොත් එහෙම අනිවාර්යෙන් මේ ෆන් එක ගන්න අමතක කරන්න එපා. සුපිරි චීස් ගන්න පුළුවන්, ක්වොලිටි වයින්, බියර්, එතකොට මස් වර්ග එක එක විදිහට හදපු වේලපු එව්වා හරක්ගේ, එළුවෝන්ගේ, බැටළුවෝන්ගේ ඒ ෆන් එක ගන්න පුළුවන්. ඊට අමතරව ඉතින් ඔය කල්චරල් ඉවෙන්ට් එකේ මියුසික් ඉවෙන්ට්ස් තියෙනවා. මේකත් එක්කම අනිවාර්යෙන් ඔය Alphorn මගේ එක වීඩියෝ එකක් ඇති ඔය Alphorn එක ගැන කතා කරපු. ඒකත් මම ලින්ක් එකේ දාන්න. ඒකේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. ඒකත් බලන්න. රයිට්. ඉතින් මගේ ෆේවරිට්ම ෆස්ට් චොයිස් එක අපන්සල් ඒරියා එකේ හරක්ගේ පල්ලම් බැස්ම. ඒක ලස්සනයි. ඩෙකොරේට් කරලා තියෙන හැටි දෙක. බර්න් ඒරියා එකේ විශේෂයෙන්ම ඉන්ටර්ලාකන්, ලොයිට බෲනන්, ග්‍රින්ඩන්වල්ඩ් ඔය පැත්තේ. ඊට පස්සේ ග්ලාරූස් පැත්තේ. ඊට අමතර ෆ්‍රීබෝ. දැන් මූ තමයි ඇවිල්ලා පට්ටි හරකා. පේනවනේ සයිස් එක කොහොමද කියලා. පට්ටි හරකා වුණත් ඉතින් නැට්ටේ ඉඳන් ගොම. එහෙම තමයි ඉතින් හරක්නේ අප්පා. චීස් ගැන කතා කරොත් එහෙම මම අර කලින් කිව්වා වගේ චීස් වර්ග තියෙනවා 700ක් 800ක් වගේ ප්‍රමාණයක්. චීස් කිව්වයන් පස්සේ ඉතින් මේ වෙලාව මේ හයි ක්වොලිටි චීස් හරි නියම චීස්. ඔරිජිනල් චීස්. දැන් ඔය ඔරිජිනල් චීස් කියලා කිව්වේ දැන් ඔය ලංකාවේ තියෙන ක්‍රාෆ්ට්, හැපි කව්, එහෙම නැත්නම් ඔය කොත්මලේ ඔය වගේ චීස් ඔයගොල්ලෝ හිතන් ඉන්නවා නම් ඒවයිලා චීස් කියලා. ඒවා ඇත්තටම චීස් නෙමෙයි. ඒවයිලා චීස් ප්‍රොඩක්ට්ස්. ඔය ඊළඟ පාර ඔය පොඩ්ඩක් ඔය සුපර් මාකට් එකට ගියන් පස්සේ ඔය ක්‍රාෆ්ට්, හැපි කව්, කොත්මලේ වගේ චීස් එකක් අරගෙන බලන්න. ඒකේ පොඩියට ගහලා තියෙනවා මේක ඇවිල්ලා චීස් ප්‍රොඩක්ට් එකක් කියලා.
එහෙම නැත්නම් ඒක චීස් නෙමෙයි. ඒ වෙලාව ප්‍රොසෙස් කරපු චීස්. දැන් මේ ස්විට්සර්ලන්ඩ් වල තියෙන ස්විට්සර්ලන්ඩ් විතරක් නෙවෙයි ඕස්ට්‍රේලියා, නිව්සීලන්ඩ්, ජර්මන්, ෆ්‍රාන්ස් ඒ වගේ රටවල් වල තියෙන්නේ නියම චීස්, රියල් චීස්. එතකොට චීස් ඇවිල්ලා ඇවරේජ් එක ස්විස් මිනිස්සෙක් අවුරුද්දකට චීස් කිලෝ 20ක් 22ක් වගේ ප්‍රමාණයක් කනවා. අවුරුද්දකට. අනිද්දී තමයි ඉතින් ඔය හරක් කොහොම ඉතින් සරසලා නටවලා ඔහොම මේ කඳු බැස්සුවයි කියලා ඉතින් උන් අර මේ දේවත්වයෙන් සලකන සීන්නේ නැහැ. මස් කනවා හරි හරක් මස් ඇවිල්ලා සුපිරිම කෑමක් මෙහි තියෙන. සාමාන්‍යයෙන් අවුරුද්දකට එක මිනිස්සෙක් හරක් මස් කිලෝ 25ක් 30ක් වගේ ප්‍රමාණයක් කොටා බානවා අවුරුද්දකට. ඒ වගේම තමයි ඉතින් කිරි සාමාන්‍යයෙන් එක මිනිස්සෙක් කන්සියුම් කරනවා කිරි කිලෝග්‍රෑම් 230ක් 240ක් වගේ ප්‍රමාණයක්. කිරි ලීටර් 230ක් 240ක් වගේ ප්‍රමාණයක් කන්සියුම් කරනවා සාමාන්‍ය ස්විස් මිනිස්සෙක් ඇවරේජ්. අනිත් දේ තමයි ඉතින් කිරි කිව්වහම ඉතින් මේ දියර කිරි හරි ෆ්‍රෙෂ් මිල්ක්. මොකද ස්විට්සර්ලන්ඩ් වල මේ මිල්ක් පවුඩර් නැහැ. මිල්ක් පවුඩර් නැත්තේ නැහැ. මිල්ක් පවුඩර් තියෙනවා. ඒවා තියෙන්නේ විශේෂ අවශ්‍යතා සහිත පුද්ගලයන්ට වගේම පොඩි උන්ට. අනිත් ඒ පොඩි උන්ට කියලා කියන්නේ හැම කෙනෙක්ම දෙන්නේ පොඩි උන්ට මව් කිරි. එහෙම මව් කිරි දෙන්න බැරි කට්ටිය ඉන්නවා නම් ඒවා ඉතින් වෛද්‍ය රෙකමදාරුව අනුව කිරි ලබා දෙනවා. එහෙම නැතුව ඔය මේ ලංකාවේ ඔය ඒකත් ඇවිල්ලා ඉතින් ඔය 80 දශකයේ 90 දශකයේ හදපු පට්ටම මේ මාකටිං කැම්පේන් එකක් නෝය. ඔය මේ නිල් පාට ඇස් තියෙන කර්ලි බ්ලොන්ඩ් හෙයා තියෙන පොඩි උන් පිටි කිරි බීලා තමයි හැදෙන්නේ. ඉතින් ඕව බලාගෙන අපේ කට්ටියත් ඉතින් කිරි දෙනවා පොඩි උන්. ලංකාවෙන් ඉතින් තාමත් ඔය පුරුද්දට පිටි කිරි බොන්නේ. එහෙම නැත්නම් ගොඩක් කට්ටියට එහෙම අවශ්‍යතාවයක් නැහැ එහෙම කිරි මොනේ කියලා. අනිත් දේ තමයි පොඩ්ඩක් ඔබත් පුරුද්දට පිටි කිරි බොන කෙනෙක් නම් පොඩ්ඩක් කියවලා බලන්න මේ ලැක්ටෝස් ටොලරන්ස් සහ ලැක්ටෝස් ඉන්ටොලරන්ස් කියන එක. ගොඩක් වෙලාවට තියෙන ඉතින් අපි ඔය ඔහේ ඉන්නවා අපේ බොඩි එක ගැන අපේ ශරීරය ගැන කිසිම අවබෝධයක් නැහැ. ඒකත් ඉතින් බොහෝ වෙලාවට ඉතින් මාකටිං කැම්පේන්ස් වලින් ඔය ටීවී ඇඩ්වර්ටයිස්මන්ට් නම් මනම් ඉවෙන්ට් තමයි හැමදේම අපේ කන්ට්‍රෝල් වෙලා තියෙන්නේ. හරි ඒකයිලා මේ වෙනම කතන්දරයක්. අපි ඕන්න ඉගෙන වෙනම කතා කරමු පස්සේ වෙලාවක. ස්ප්‍රින් එකේදී සහ සමයකේදී මේ විදියට තනකොළ කපලා පේනවනේ. ලොකු මැෂින්ස් වලින් තමයි මේ හැමදේම කරන්නේ. ඉතින් තනකොළ කපලා වේලලා මේ විදියට රෝල් කරලා තියෙනවා වින්ටර් සීසන් එකේදී හරක්ට බැටළුවන්ට එළුවන්ට කන්න දෙන්න. තනකොළ කියවේ පිදුරු. ඔහොම තමයි වැඩේ වෙන්නේ. ඔයගොල්ලෝ ඉතින් දන්නවා ස්විස් චීස් කිව්වන් පස්සේ තාම ප්‍රසිද්ධම ෆේමස්ම ස්විස් චීස් ටිකක් තියෙනවා. බ්‍රෑන්ඩ් නේම් විතර ගත්තොත් එහෙම ග්‍රූයේ කියලා කියන්නේ ස්විට්සර්ලන්තයේ ෆ්‍රෙන්ච් ස්පීකින් ඒරියා එකේ තියෙන නිම්නයක්. ඒ වගේම තමයි එමන්තාල් බ්‍රින්ක්ස් කියන චීස් එක. ඒක ඇවිල්ලා හાર્ඩ් චීස් එකක්. ඔය චීස් වර්ග තුන තමයි සාමාන්‍යයෙන් ඉතින් ඕන කෙනෙක් ලෝකින් ඕනම කෙනෙක් ඔය චීස් තුන දන්නවා. ග්‍රූයේ එමන්තාල් තමයි ඔය ඇතුලේ හිල් තියෙන චීස් එක. අනිත් චීස් වලත් හිල් තියෙන උනට එමන්තාල් වල හිල් වැඩි. චීස් ගැන අපි වෙනම කතා කරමු වෙන වීඩියෝ එකකින්. ඒක එලා පට්ටම ඉන්ටරෙස්ටිං කොහොමද චීස් හදන්නේ. මොකද චීස් හදනවා කියන එක මේ එහෙන රොකට් සයන්ස් සීන් එකක් නෙමෙයි. අවාසනාවකට ඉතින් ලංකාවේ මෙච්චර රිසෝසස් තියෙද්දි රියල් චීස් එකක් කන්න මිනිසුන්ට බෑ. මිනිසුන්ට කන්න ඉතින් හිතන්නවත් බෑ. ඒව හැදෙන්නෙත් නෑ. අනිත් එක තියෙන ජරා චීස් උනත් ජරා චීස් කියලා කිව්වේ ඔය මේ ප්‍රොසෙස් කරපු චීස් උනත් ඒව කන්න තරම් ආර්ථිකයක් මිනිස්සුන්ට නැහැ. අතිබහුතර මිනිස්සුන්ට. ඒක ඇවිල්ලා පට්ටම අවාසනාවන්ත දෙයක්. මෙච්චර රිසෝසස් තියෙන රටේ ඒ වගේ දෙයක් කරගන්න බැරි වෙලා තියෙන්නේ. හේතුව මොකක් කියලාද ඔයගොල්ලෝ හිතන්නේ? ඒක නත් ඕනනම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාගෙන යන්න. රයිට් එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න තමයි බලාපොරොත්තුව. ස්විට්සර්ලන්තයේ ලයිෆ් ස්ටයිල් එක ගැන, එතකොට ස්විස් ජොබ් මාකට් එක ගැන, ඒ වගේම තමයි ස්විට්සර්ලන්තයේ ඉගෙන ගන්න දේවල් සම්බන්ධව ඒ වගේ දැනගන්න ඕන නම් කමෙන්ට් කරන්න. වීඩියෝ එක එන්ජොයි කරා නම් වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඉතින් channel එක subscribe කරලා නැත්නම් channel එකත් subscribe කරගෙන යන්න. ඕන්න ඉතින් බෙල් එකත් ගහගෙන යන්න. මොකද නිකන් තියෙන බෙල් එකනේ අප්පා. ඔක ගහගෙන යන්න. අලුත් වීඩියෝ එකක් වැටෙද්දි ඔයාලට නොටිෆිකේෂන් එකක් එවි. එතකොට ඉතින් හනිකට ගිහිල්ලා බලන්න තියෙන්නේ. රයිට් එහෙනම් ඔබට ජය. ඊළඟ සතියේ තව වීඩියෝ එකකින් අපි හමු වෙමු.